ඉතින් කියාපන් බලන්න ඔබට මේ අඳුරේ මොනවද බලා ගන්න ඕනේ? මොකද බං බලන් ඉන්නේ? නෑ මම මේ බැලුවේ රැවුලයි හිනාවයි ටිකක් නත්තල් සීයත් වගේ. දෙද මහත්තයා කියනවද නත්තල් සීයා කියනවද මට හිතා ගන්න බෑ මොකද්ද කියන්නේ කියලා. එහෙම තමයි බං. නත්තල් කාලේ යකෝ. සීසන් එකට පොඩ්ඩක් කස්ටමර්ස්ලා අල්ලගන්න මේ විදිහට ඉන්න එනවා. තෝටත් වැඩක් නෑනේ අනුන්ගේ ප්‍රශ්න. කියපන් ආව් ප්‍රශ්නේ. නෑ වේද මහත්තයා අපේ ගෑණි ට්‍රිප් එකක් ගියා තාම ආරංචියක් නෑනේ සති ගාණක් වෙනවා. එයාගේ ෆෝන් එක වැඩක් නෑ මට පොඩ්ඩක් බයයි එයා ගැන. කියපන් බලන්න ගෑණිගේ හැසිරීම එහෙම කොහොමද කියලා ගියට ගිය දවස්වල. අනේ වේද මහත්තයා මේ දවස් ටිකේම කරන්නේ බොරු වැඩ කිසිම තේරුමක් නෑ. ඔන්න මේ ළඟදි බයික් එකක් ගත්තා ලොකුම ලොකු එයාට පදින්නත් බෑ. ඔබට පදින්න පුළුවන්ද බයික් එක? <laughs> මටත් බෑ. දැන් ඒතර කවුද බොල මේ ඔෆිස් එකේ තව උස කොල්ලෙක් පෙන්නන්නේ? ආ මේ සමන්තයා වෙන්නේ නැති. ගෑණිගේ බෙස්ට් නේ එයා වැඩ්ඩා. ආ උට බයික් පදින්න පුළුවන්. ඔව් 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 උට පුළුවන්. කියන්න පලයන්. මේ ළඟදි ඇඳුම් වගයක් ගෙනාවා. ඉන 36. ඒවා මට උඹට අඳින්න බෑනේ. උඹේ ඉන 20ද කොහෙද? හැබැයි සමන්තයට ගාන නේ. ආ සමන්තයට අනිවාර්යයෙන්ම ගාන තමයි. මට තේරෙන්නේ නෑ ඇයි මෙයා මේ මෙච්චර තේරුමක් නැති වැඩ කරන්නේ කියලා. ඔය කියපු ට්‍රිප් එක තියෙනවනේ. ඒක යනකොටත් කොන්ඩම් 10ක් විතර අරන් ගියානේ. මොකටද කොන්ඩම් අරන් යන්නේ? මොකද අපිට වගේ බිජ්ජක් තියෙනවා ඕව දාන්න. කිසිම තේරුමක් නැති වැඩ. ඔය ට්‍රිප් එක සමන්තයා ගියානේ නේ. ඔව් සමන්තයා ගියා. ආ එහෙනම් අවුලක් නෑ. ගෑණිට බිජ්ජක් නැති වුණාට සමන්තගේ බිජ්ජ තියෙනවා. ආ ඈ? මෝඩ හුත්තේ..